Hi brothers. පරීක්ෂකයන් විසින් ටෙරාබයිට් 360ක විෂ්කම්භයක දත්ත ගබඩා කළ හැකි 5D වීදුරු තැටියක් නිර්මාණය කර ඇති අතර එය සම්මත DVD එකක ධාරිතාව මෙන් දළ වශයෙන් ලක්ෂ ගුණයක් වේ. ආන්ත්‍රික තත්ත්වයන් යටතේ වසර බිලියන ගණනක් නොනැසී පවතින්නත් පුළුවන් මේ DVD තැටියට. තැටිය අති වේගවත් ලේසර් ලිවීම භාවිතා කරමින් වියලනය කරන ලද සිලිකා වීදුරුව තුළ පස්මාන නැනෝ පරිමාණ ව්‍යුහයන්ගෙන් නිර්මාණය කරලා තියෙනවා. මාන පහට අවකාශීය ඛණ්ඩාංක තුනක් සහ ආලෝක ධ්‍රැවීකරණය සහ තීව්‍රතාවය නියෝජනය කරන මාන දෙකක් ඇතුළත් වන අතර එමගින් ඇදහිය නොහැකි තරම් ඝන දත්ත කේතනය කිරීමට ඉඩ සලසනවා. විද්‍යාඥයන් විසින් තැටිය සෙල්සියස් අංශක 1000ක් යටතේ උෂ්ණත්වයක් සහ දැඩි විකිරණ යටතේ පරීක්ෂා කර ඇති අතර දත්ත පිරිහීමකින් තොරව නොවෙනස්ව පවතින බවට තහවුරු කරලා තියෙනවා. මේ තාක්ෂණය ස්ථිර වශයෙන්ම ඩිජිටල් ලේඛනාගාරයක් බවට අපිට පරිවර්තනය කරගන්න පුළුවන්. ඒ වගේම මානව වර්ගයාගේ වැදගත්ම සංස්කෘතික, විද්‍යාත්මක සහ ඓතිහාසික වාර්තා සංරක්ෂණය කිරීම සඳහාද දායක කරගන්න පුළුවන්. ශිෂ්ටාචාර අභිබවා යා හැකි උපකරණයක සම්පූර්ණ පුස්තකාල, රජයේ ලේඛනාගාර හෝ විද්‍යාත්මක දත්ත කට්ටල ගබඩා කිරීම ගැන නැවත සිතා බලන්න පුළුවන්. එහි විභව යෙදුම් තාරකා විද්‍යාව, දේශගුණික විද්‍යාව සහ ලේඛනාගාර සංරක්ෂණය දක්වා විහිදෙනවා. ඒ දත්ත ගබඩා කිරීමේ සහ ද්‍රව්‍ය විද්‍යාවේ වඩාත්ම කැපී පෙනෙන ජයග්‍රහණ වලින් එකක් බවට පරිවර්තනය වෙනවාට නොඅනුමානයි. Scientists have created a 5D glass disc that can store 316 terabytes of data and last for billions of years without decaying. See you. Follow කරන්න..